ක්‍රිකට් ක්‍රීඩක චාමික කරුණාරත්න. කාන්තාවකට එක්ක ඉඳලා දරුවෙක් හදලා. එහෙමනේ කියන්න වෙන්නේ. චාමික කරුණාරත්න තමයි මේ බබාගේ තාත්තා. තාත්තා කෙනෙක් නැතුව අවජාතක ළමයෙක් කරන්න දෙන්න බෑ. ඒක නිසා මම එයාගෙන් බලාපොරොත්තු වෙන්නේ එයා එයාගේ පුරුෂයෙක් වශයෙන් තමන්ගේ වගකීම ඉටු කරන්න කියලා. එච්චරයි. Okay. අපේ රටේ ක්‍රීඩකයෝ ක්‍රිකට් විතරයි ගහන්නේ නැත්තේ. උන් අනිත් ඒවා ඔක්කොම ගහනවා. හරි. අනිත් ජහිලි උන්ට ඔක්කොම පුළුවන්. උන්ට බැරි ක්‍රිකට් විතරයි. ඈ? ඔය ක්‍රිකට් කණ්ඩායම එකේ උඹේ නංගිට ළමයා හැදුවලා හදලා ඔය වගේම බලු වැඩක් කරා නම් උඹට මොන වගේ වේදනාවක් ඇති වෙනවද? හරි. මම දැක්කා පහුගිය කාලේ මේ චාමික කරුණාරත්න දානශාලා හදනවා, පන්සල් හදනවා. ඒ වගේ දේවලුත් කරන. හැබැයි මේ කියනවනේ මේ ඒ ගෑනු ළමයා කියනවා මට මගේ දරුවට තාත්තා කියලා නම දුන්නා නම් ඇති. මට ළමයාට කන්න බොන්න දෙන්න පුළුවන්.